ආයුබෝවන් හැමෝටම. අද මම ඉන්නේ ලෝකේ පුදුම හතෙන් එකක් වෙච්ච කොලොසියම් එක ඉස්සරහා. ඔයාලා දන්නවද මේ කොලොසියම් එක හදලා තියෙන්නේ අදින් අවුරුදු 2000කටත් වඩා ඉස්සර. ඒ කාලේ රෝමේ හිටපු රජවරු මේක හැදුවේ මිනිස්සුන්ට විනෝදය දෙන්න. හැබැයි ඒ විනෝදේ නම් ටිකක් භයානකයි. මෙතන තමයි අර අපි චිත්‍රපටවල දකින ග්ලැඩියේටර්ස් එහෙමත් නැත්නම් මල්ලව් පොර වීරයෝ ජීවිතය පරදුවට තියලා සටන් කළේ. ඉතින් මේක ඇතුලේ 50,000කට වඩා සෙනඟ වාඩි වෙලා ඉන්න පුළුවන්. හිතාගන්න පුළුවන්ද ඒ කාලේ තාක්ෂණය? මෙතනට ආවම දැනෙන්නේ නම් අපි අතීතයට ගියා වගේ හැඟීමක්. රෝමයට එන ඕනෑම කෙනෙක් අනිවාර්යයෙන් බලන්න ඕනි තැනක් තමයි මෙතන. පොඩි ටිප් එකක් දෙන්නම්. ඔයාලා කොලොසියම් එක ඇතුළ බලන්න ඕනි නම් ටිකට් බුක් කරලා එන්න. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ ලස්සන තැන් බලන්න ඕනි නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. හැමෝටම සුබ දවසක්.